හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව. ආයිබෝන් යාළුවනේ. lesson number 74. 74 වෙනි පාඩමෙන් අද මම අරගෙන ආවේ තවත් අලුත් වාක්‍ය රටාවක්. මේක අපි පාවිච්චි කරන්න යාළුවනේ fond of කියන වාක්‍යාංශ කොටස තමයි අපි පාවිච්චි කරන්නේ. හොඳයි. එහෙමනම් හරියටම ඉංග්‍රීසි ඉගෙන ගන්න මම සබ්ස්ක්‍රයිබ් කරන්න මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් අද අපි බලමු එහෙනම් මෙන්න මේ fond of කියන්නේ මොකක්ද කියලා. fond of කියන එකේ තේරුම යාළුවනේ කැමති කියන එක. අපි දන්නවා අපිට සරලව කියන්න පුළුවන් I like chocolate. I like to play cricket. ඔන්න ඔය වගේ අපි like එක යොදනවා වගේ මීට වඩා තවත් එතනින් එහාට ගියා ගන්න. තව දුරටත් මේ කැමැත්ත වැඩි වගේ ප්‍රකාශයක් කිරීමට තමයි මෙන්න මේ fond of කියන එක අපි යොදා ගන්න. බලමු අපි පළවෙනි උදාහරණ විදිහට තියෙනවා I am fond of eating chocolate. මම දැන් මෙතන I am fond of eating. අපි කතා කරා ගිය පාර වාක්‍ය රටාවලදී fed up ගැන. fed up කියන වාක්‍ය රටාව ගැන කතා කරා. ඒ වගේ මෙතනත් තියෙන්නේ fond of කියන. fed up කියදී එපා වෙලා fond of කියන්නේ ඒ දෙයට කැමති. fond of කියලා අපි එතන යොදා ගන්නවා. ඊළඟට ක්‍රියාපදය ing form එක. present participle form එකේ යොදනවා. I am fond of eating chocolate. මොකද යාළුවනේ මේක තේරුම මම චොකලට් කන්න කැමති. eating chocolate වලට තමයි මම කැමති. eating chocolate I am fond. I am fond of eating chocolate. chocolate කන්න කැමති. ඒ වගේම යාළුවනේ මට කියන්නනේ මම chocolate වලට කැමති. කලින් පාර අපි කිව්වේ chocolate කන්න කැමති. I am fond of eating chocolate. දැන් අපි කියනවා මොකද්ද? මම chocolate වලට කැමති. කොහොමද අපි ඒක කියන්නේ? I am fond of chocolate. හරිම ලේසි. මෙතනදී අපිට ලොකු වෙනස්කම් කරන්නේ නැහැ. යම් කිසි ක්‍රියාවක් කරන්න කැමති නම් අපි fond of එක ඒ ක්‍රියාවේ ඒ verb එකේ ing form එක එහෙම නැත්නම් අපි කියන එකට present participle form එක යොදා ගන්නවා ක්‍රියාවක් නම් එහෙම නැත්නම් අපි noun එකක් නම් fond of කියලා ඒ noun එක. කොහොමද අපේ ඒතර structure එක view එක හැදෙන්නේ? fond of verb එකට ing එක එකතු කරනවා. මෙතන fond of මොකක් හරි ක්‍රියාවකට කැමති නම් I am fond of, he is fond of, they are fond of, they were fond of. ඉස්සර කැමති වෙලා හිටියා. I was fond of. නැත්නම් ඔහු ඉස්සර කැමති වෙලා හිටියා බීම බොන්න. He was fond of drinking fruit juice. පළතුරු බීම බොන්න fruit juice. ඔන්න ඔය විදිහට අපිට යොදා ගන්න පුළුවන්. ඊළඟට යාළුවනේ fond of එකත් එක්ක noun එකක් යෙදෙනවා නම් I am fond of chocolate, he is fond of books. ඔන්න ඔය විදිහට අපිට noun එකත් එක්ක fond of කියන එක යොදා ගන්න පුළුවන්. සරලව ගත්තොත් තේරුම මොකද්ද? යම් කිසි දෙයකට කැමති. ඒ කැමති දේ අපි fond of කියන එකත් එක්ක යොදා ගන්න. හොඳයි. අපි බලමු තවදුරටත් මේ ගැන උදාහරණ කීපයක් කතා කරලා. I am fond of reading books. මොකද යාළුවනේ මේකේ ක්‍රියාකාරීත්වය? ක්‍රියාව මොකද්ද? action එක reading books. reading books කියන්නේ පොත් කියවනවා. I am fond of reading books. මේකේ තේරුම වෙන්නේ මම කැමති පොත් කියවන්න. I am fond of reading books. සරලව අපි කිව්වොත් තවත් ආකාරයකට I like කියලා දෙනවා නම් කොහොමද මේක අපි යොදාගන්නේ? I like to read books. අපි I am fond of reading books කියන එක අපිට කියන්න පුළුවන් I like to read books. හොඳයි අපි බලමු දෙවෙනි අවස්ථාව. He is fond of eating cake. ඔන්න තව ක්‍රියාකාරීත්වයක්. තව verb එකක් මොකද්ද verb එක? eating cake. cake කන්න. ඒතර cake කන්න eating කියන්නේ කනවානේ. eat කියන verb එකත් එක්ක ing form එක. present participle එක තමයි මේ දීලා තියෙන්නේ. කොහොමද අපි කියන්නේ? He is fond of eating cake. ඔහු cake කන්න කැමතියි. ඔය විදිහට අපිට පුළුවන් verb එකක් එක්ක යොදාගන්න. යම් කිසි ක්‍රියාවක් කරන්න කැමති. Sunil is fond of football. අන්න. මේ මොකද්ද කියන්නේ? Sunil football වලට කැමතියි. Sunil football match බලනවා, football සෙල්ලම් කරන්න යනවා. ඔන්න ඔය කොහොමද අපි ඒකට කියන්නේ? Sunil football වලට කැමතියි. Sunil is fond of football. අපි හිතමු මේක යාළුවනේ මේක මං කියවා වගේ අතීත කාලේ වුණත් යොදා ගන්න පුළුවන්. Sunil ඉස්සර football වලට කැමති වෙලා හිටියා. කොහොමද කියන්නේ? Sunil was fond of football. හොඳයි. අපි ඊළඟ වාක්‍යයක් බලමු යාළුවනේ එහෙනම්. They are
fond of making cakes. එයාලා දැන් මොකද අපේ action එක අපේ verb එක making cakes. cake හදන්න. They are fond of making cakes. ඔවුන් කේක් හදන්න කැමතියි. හොඳයි යාළුවනේ. අද අපි කතා කරේ fond of කියන වාක්‍ය රටාව. සරලව ගත්තොත් like කියන වාක්‍යයට එහෙම නැත්නම් like කියන වචනයට සමානයි. කැමති. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් ඉස්සරහට හමුවමු. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව ඉගෙන ගන්න මාත් එක්ක එකතු වෙන්න subscribe කරන්න මාව. Thank you.